අපි අද බලමු විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක්ගේ දවසක වියදම කීයද කියලා. පවනි දවසක ජීවන වියදම කීයද? 600. රුපියල් 700ක් වගේ. 200ක්. ගෙදරින් කන්න එපා. ඒ 500 600ක් වගේ. ඇත්තටම මං ජීවන වියදම කියන්නේ තාම කෙල්ලෙක් නෑ මචං. හරිද? ඒක නිසා ඉතින් 500න් 600න් ෂේප් වෙනවා. සෂෙන් උඹේ දවසක ජීවන වියදම කීයද? දවසම දවසක. මගේ ජීවිතේ 300 තමයි බං. Tea time. How to make samaposha. Add samaposha. Sugar. Scraping coconut. Add coconut. Mix, mix and mix. ඇද්දලු අන්න ඌ පගෙට. දවසක ජීවන වියදම කීයද? දවසක ජීවන වියදම 400. දවසක 450. සාලි දවසක ජීවන වියදම කීයද? රුපියල් 1000ක් යනවා. 500 600 අතර වගේ යනවා. 500. දවසක වියදම කීයද? 700. ඉතින් මේ කියපු ඔක්කොම ඇවරේජ් ගණන්. ඉතින් මේ කියපු ඔක්කොම ඇවරේජ් ගණන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් වියදම පොඩ්ඩ වැඩි වෙන්නත් පුළුවන් අඩු වෙන්නත් පුළුවන්. ඒක දවස අනුව ඩිපෙන්ඩ් වෙනවා. ඇවරේජ් ළමයෙකුට කැම්පස් එකේ වේල් තුන කාලා ඉන්න 330යි යන්නේ, මොකද බත් එක 110යි. අදට එච්චරයි. බයි.